ඉතින් description එකේ comment section එකේ තියෙනවා Capcut template link එක. ඔයා ඒක click කරාම මේ වගේ තැනකට එන්නේ. ඉතින් ඔයා මේ use template in Capcut කියන එක click කරන්න. ඉතින් ඔයා මේ වගේ load වෙයි ටික වෙලාවක් යනකම්. හරි දැන් ඔයා කරන්න ඕනේ මේ use template කියන එක click කරන්න. ඉතින් දැන් තියෙන්නේ photo select කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන slot දෙකක් තියෙනවා. ඉතින් මෙතන පළවෙනි slot එකට black photo එක select කරගන්න ඕනේ. ඉතින් මම මේ description එකේ black photo එක download link එකක් දාන්නම්. ඉතින් ඔයාලට එතනින් download කරගන්න පුළුවන්. ඉතින් ඊළඟ එකට ඔයාගේ photo එකක් select කරගන්න. ඉතින් ඒ විදිහට photo ටික select කරගෙන ඉවර වෙලා ඔයාම next කියන එක click කරන්න. හරි ඉතින් ඔයා දැන් කරන්න ඕනේ මේ export කියන icon එක click කරන්න. ඊට පස්සේ export without watermark click කරන්න. ඉතින් ඔයාගේ වීඩියෝ එකත් මේ විදිහට export වෙයි. ඉතින් ඔයාව දැන් කෙලින්ම TikTok එකට අරන් යන්නේ. ඉතින් ඔයා එතන ඉන්න ඕනේ නැහැ. ඔයාගේ apps ඔක්කොම ටික close කරලා දාන්න. ඉතින් දැන් අපිට තියෙන්නේ මේකට අවශ්‍ය කරන sound එක add කරගන්න. ඉතින් අපිට ඒකට දැන් කරන්න තියෙන්නේ Capcut application එක open කරගන්න. ඉතින් මම දැන් මගේ Capcut application එක open කරගන්නවා. ඉතින් මම මේ එක අයින් කරලා දාන්න. ඊට පස්සේ new project කියන එක click කරලා ඔයා හදාගත්ත වීඩියෝ එක උඩින්ම තියෙනවා. ඔයා ඒක click කරලා add කියන එක click කරන්න. හරි ඉතින් අපිට දැන් කරන්න තියෙන්නේ මේකේ end එක delete කරන්න. ඉතින් මම මේකේ වීඩියෝ එකේ අගටම යන්න. අගට ගියාම මෙතන end එක කියලා තියෙනවා. ඔයා ඒක click කරලා delete කියන බටන් එක ඔබන්න. ඉතින් ඒ විදිහට delete වෙනවා. ඉතින් අපි මේකේ original template එකේ sound එක අඩු කරගන්නවා. මේ timeline එක උඩ එකපාරක් click කරලා මේ යටභාගයක එහාට කරද්දී volume කියලා තියෙනවා. ඔයා ඒක click කරලා බිඳුවටම ඇදලා දාලා හරි ලකුණ දෙන්න. හරි ඉතින් original sound එක අඩු කරා. ඉතින් අපිට දැන් තියෙන්නේ add කරගන්න අර sound එක. ඉතින් මේකට අවශ්‍ය කරන audio file එක comment section එකේ description එකේ දෙකෙන් මම දාලා තියෙනවා. ඔය එතනින් download කරගෙන මේ add audio කියන එක උඩ එකපාරක් click කරන්න. ඊට පස්සේ මේ sounds කියන එක උඩ click කරන්න. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මේ pen icon එක උඩ එකපාරක් click කරන්න. ඊට පස්සේ මේ from device කියන එක click කරන්න. ඊට පස්සේ මෙතනින් search bar එකක් පෙන්නයි. ඔයා මෙතනින් search කරන්න DLK34 කියලා. ඉතින් එහෙම search කරාම උඩින්ම පෙන්නයි song එක. ඔයා මේ plus ලකුණ click කරලා song එක add කරගන්න. හරි ඉතින් අපි sound එක add කරා. අපි දැන් මේ වීඩියෝ එක හරියට බලන්න ඕන නම් play කරලාත් බලමු. ඉතින් ඔයාලට පේන ඇති වීඩියෝ එකට වඩා song එක දිගයි. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ song එක click කරලා වැඩි ටික මේ විදිහට අයින් කරන්න. ඉතින් ඔයාලට මේ 720p කියන එක click කරලා ඔයාගේ කැමති resolution එකකට export කරගන්න පුළුවන්. ඉතින් මං හිතනවා අද හොඳ වීඩියෝ එකක් ගෙනාවා කියලා. ඉතින් අලුත් වීඩියෝ එකකින් නැවතත් හම්බෙමු. සුබ දවසක් ඕගොල්ලන්ට.